ආයුබෝවන් Ape Taste YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාට කියලා දෙන්න යන්නේ oats cookies හදන විදිය. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. බලමු අපිට අවශ්‍ය මොනවද කියලා. පාන් පිටි ග්‍රෑම් 180යි, baking powder තේ හැඳි 3යි, oats ග්‍රෑම් 200යි, බිත්තර 2ක්, දුඹුරු සීනි ග්‍රෑම් 200යි, වැනිලා ස්වල්පයක්, පොල් තෙල් මේසෙ හැඳි 4ක්, පාන් පිටියකට බේකින් පවුඩර් දාගෙන හලාගෙන මේ තියෙන්නේ. දැන් බිත්තර, සීනි දාගෙන කලවම් කරගන්නවා. දැන් වැනිලා, පොල් තෙල් දාගෙන අනා ගන්නවා. වතුර ටික ටික දාගෙන මේ විදිහට අනා ගන්නවා. දැන් මේ විදිහට බෝලයක් හදා ගන්නවා. දැන් හොඳින් වහගෙන විනාඩි 15ක් විතර සීතකරණයේ යට කොටසේ තියා ගන්නවා. විනාඩි 15ක් තියාගෙන මම පිටියක සීතකරණයෙන් එළියට අරගත්තා. දැන් කුඩා බෝල හදාගමු. දැන් හදාගත්ත කුඩා බෝල පැතිලි කරගමු. දැන් තැටියට තෙල් කඩදාසියක් දාගෙන මේ විදිහට තියා ගන්නවා. දැන් සෙල්සියස් අංශක 160 උෂ්ණත්වයේ උඩ යට දාගෙන විනාඩි 15ක් බේක් කර ගන්නවා.
හදාගත්ත oats cookies ඔයත් හදලා බලන්න. යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක නැරඹුවාට ස්තුතියි. අපි ආයෙත් අලුත් රෙසිපි එකකින් හමු වෙමු.